මිත්‍රවරුනි ඔබ සැමට සුබ දවසක්. අද අප සංවාද කරන්නේ මොකක්ද මේ PGWP කියන්නේ කියලයි. ලංකාවේ ඉන්න මගේ යහළු යෙහෙලියන් ඔවුන්ගේ දූපුතුන් දුවලා පුතාලව කැනඩාවට ලබන අවුරුද්දේ කියන්නේ 2024 අවුරුද්දේ යුනිවර්සිටිස් ඇන්ඩ් කොලෙජස් වලට එවන්න සෙප්ටෙම්බර් ඉන්ටේක් එකට එවන්න දැම්ම ඒගොල්ලන් ලෑස්ති වෙනවා. ඒක හොඳ දෙයක්. ටිකක් කල් තියා ලෑස්ති වෙන එක හුඟක් හොඳයි. ඒගොල්ලන් මගෙන් හුඟ දිනෙක අහලා තිබුණා මොකද්ද මේ PGWP කියන්නේ කියලා. ඒක ගැන තමයි අද අපි සංවාද කරන්නේ. මම ඔයගොල්ලන්ට කියලා දෙන්නම් මේ PGWP කියන්නේ මොකක්ද? PGWP ඉෂුව කරන යුනිවර්සිටිස් and colleges මොන ප්‍රාන්තවලද මොන යුනිවර්සිටිස් වලද තියෙන්නේ කියලා. මේක අපි පාඨමාලා මේක එපිසෝඩ් කීපයකින් මම කියලා දෙන්නම්. ප්‍රොවින්සස් 10 ගැනයි අනිත් එක ටෙරිටරිස් 3යි තියෙන යුනිවර්සිටිස් කොලෙජස් වල කොයි මොන යුනිවර්සිටිස් වලද මොන කොලෙජස් වලද PGWP ඉෂුව කරන්න කියලා. ඒකම මගේ යාළුවන් ලංකාවේ ඉන්න යාළුවන් අහලා එවලා තුන මොන ප්‍රාන්තද හොඳ මොන යුනිවර්සිටිස්ද හොඳ ඊළඟට ගෑනු ළමෙක් එවනවා නම් මොන වගේ ප්‍රාන්තයකටද එවන්න ඕන අන්න ඒ වගේ දේවලුත් ගොඩක් අහලා තියුණා. ඒ දේවලුත් මම ඔබලාට හොඳින් කියලා දෙන්නම්. මේක අවසාන වෙනකම්ම බලන්න. ඊළඟට තව මම එපිසෝඩ්ස් 13ක් කරනවා. එක ප්‍රාන්තයයි එක ටෙරිටරි එකයි අරගෙන ඒවායේ දේවල් සංසන්දනය කරමු. හුඟක් දුරට මම කියලා දෙන්නම් මොනවද මේ හොඳ යුනිවර්සිටිස් මොනවද හොඳ කොලෙජස් මොනවද මොන වගේ ප්‍රාන්තවලටද එන්න හොඳ ඒක ප්‍රාන්තවල ගුණාත්මක භාවය අන්න ඒ වගේ දේවල් ඊළඟට ඔබ බේස්මන්ට් ඇපාර්ට්මන්ට් එකක් ගන්නව නම් කොහොමද ඒ ගැන හිතාගන්නේ කොහොමද කරන්නේ කවද හම්බ වෙන්න ඕන ඊළඟට යුනිවර්සිටි එකේ වැඩ කරන්නේ කොහොමද ඒ අතරතුර ඔයගොල්ලන් කරනවා නම් පොඩි රස්සාවක් කරනවා නම් ඒ රස්සාවල් හොයාගන්නේ කොහොමද කොහෙද කරන්න ඕන අන්න ඒ වගේ දේවල් ගොඩාක් ඔබලාට කියලා දෙන්න මම බලාපොරොත්තු වෙනවා. Canadaවේ colleges and universities operate as educational institutions with a primary focus on providing students with academic and professional training. ඒ වුණාට මිත්‍රවරුනි අපි හැමදාම දැකලා තියෙනවා තාමත් දකිනවා මේක බිස්නස් එකක් වගේ තමයි රන් කරන්නේ. මේ බිස්නස් එකේ රන් කරන එකේ ඉතාම ඉහළම එක තමයි මේ ඉන්ටර්නැෂනල් ස්ටුඩන්ට්ස් ලව අර ලෝකල් ස්ටුඩන්ට්ස්ලට ගන්න ටියුෂන් ෆී එක වගේ 4 ගුණයක් විතර වැඩියෙන් අරගෙන ඒගොල්ලෝ රෙක්රුට් කරන එක. මේකට තියෙන තවත් කාරණා කීපයක් තමයි මිත්‍රවරුනි ටියුෂන් and revenue generation. ඒ කියන්නේ ලංකාවේ වගේ ෆ්‍රී এডুকেෂන් නැහැ. මෙහි හුඟක් දුරට 90ක් විතර ලෝකල්ස් ලගෙනුයි ඉන්ටර්නැෂනල් ස්ටුඩන්ට්ස් ලගෙනුයි ෆී එකක් ටියුෂන් ෆී එකක් ගන්නවාමයි. ඒක ෆ්‍රී නෑ. සමහර යුනිවර්සිටිස් තියෙන ෆ්‍රී ගන්න පුළුවන් කෝසස් 2-3ක් මම ඒවා පස්සට කියලා දෙන්නම්. ඒව ගැනත් කල්පනා කරන එක හොඳ දෙයක් කියලා මං හිතනවා. ඊළඟ එක තමයි මිත්‍රවරුනි මේ යුනිවර්සිටිස් මාකටිං and බ්‍රෑන්ඩින් කරනවා. ඒ කියන්නේ colleges engage in marketing efforts to attract students. ඒකත් නිකන් බිස්නස් එකක් වගේ තමයි කරන්නේ. ඊළඟ එක තමයි මිත්‍රවරුනි competition for students. Colleges often compete with each other for students. අනිත් එක තමයි දැන් මං කිව්ව international student recruitment. ඊළඟට partnership with industries. ඒ හුඟක් ඉන්ඩස්ට්‍රීස් එක පාර්ට්නර්ෂිප් තියාගන්නවා. ඊළඟට financial management. Colleges must manage their finances efficiently to cover operating costs and invest in infrastructure and academic resources. ඊළඟට මිත්‍රවරුනි මේ අපිට වෙන දේවල් alumni relationships and fundraising හැම තිස්සෙම වෙනවා එක දේවල් මේ බිස්නස් එක මේ සල්ලි ගෙවන්න සල්ලි දෙන්න එන්න උදව් කරන්න යුනිවර්සිටි එක අරන් යන්න උදව් කරන්න ඔන්න ඔය වගේ දේවල් බොහෝම වෙලාවකදී හරියට ඊමේල් එනවා කරන්න දෙයක් නැහැ. ඉතින් සමහරක් වෙලාවට අපි ඔය සෙමිනාර්ස් වලට මේ ඇටෙන්ඩ් වෙලා ඒගොල්ලන්ට ඉතින් කීයක් හරි දීලා එනවා අපේ පරණ යුනිවර්සිටි අපේ පරණ කොලෙජ් එක කියලා. මිත්‍රවරණී මම දැන් මේ කියන්න යන කාරණා ටික ගැන වැඩි කලබල වෙන්න එපා හොඳින් අහගෙන ඉන්න 2024 සැප්තැම්බර් මාසේ ඉන්ටේක් එකට ලංකාවෙන් කැනඩාවේ යුනිවර්සිටිස් එහෙම නැත්නම් කොලෙජස් වලට එන ළමයි අම්මලා තාත්තලා එක්ක එකතු වෙලා හොඳින් රිසර්ච් කරන්න
මේ සමහර කොලේජස් කැනඩාවේ තියෙන සමහර කොලේජස් ග්‍රේඩ් කල්ලා තියෙනවා ඩිප්ලෝමා ෆැක්ටරීස් කියලා. ඒක හරිම අසාධාරණයි. මට නම් හිතෙන්නේ නැහැ එහෙම කරන එක හොඳ දෙයක් කියලා. ඒක නිසා පරිස්සම් වෙන්න ඕනයි. ඔය ඒ වගේ ඩිප්ලෝමා ෆැක්ටරීස් කියලා ග්‍රේඩ් කරලා තියෙන යුනිවර්සිටිස් වලටයි කොලෙජස් වලටයි එන්න එපා. අනිත් කොලෙජස් හොයාගන්න පුළුවන් නම් ඒ විදිහට කරගන්න බලන්න. About so-called diploma mills, small private colleges, and the role that they play in all of this. In your work producing your report, did you notice a particular difference between the culpability, for lack of a better word, that, say, universities or large established colleges have versus some of these private institutions? Because of the nature of a private institution, it is naturally, I believe, it has less oversight than public institutions. Private institutions have proliferated. I'm not saying all private colleges are bad. I am sure some provide a good quality education, but the anecdotal evidence suggests that there are many private colleges that are fly-by-night. They open up in strip malls. Their enrollment of foreign students far exceeds their capacity. Sometimes private colleges partner with public institutions, and there is revenue sharing, so to say, without necessarily ensuring a quality education for the students. Again, these are anecdotes. You've heard about the 700 students who got a false, whose letter of authorization was falsified. They face the consequences of this whole lack of oversight and accountability in the system. දැන් මිත්‍රවරණි ඔබට හොඳට තේරෙන්නේ නැති මම මේ කිව්වේ මොකක්ද කියලා. අපි දැන් අපේ මාතෘකාවට යමු. මාතෘකාව ගැන කතා කරමු. ඒක තමයි PGWP. PGWP කියන්නේ Post Graduation Work Permit. ඒක ගැන දැන් අපි බලමු කතා කරලා මොකක්ද මේ PGWP කියන්නේ කියලා. මේ බලන්න මිත්‍රවරණි මේ PGWP එක කොච්චර කාලයකට හම්බ වෙනවද කියන එක අපි ඉස්සරින්ම බලමු. ඒගොල්ලන් කියන්නේ if your program was less than 8 months or 900 hours for Quebec credentials, you are not eligible for a PGWP. ඒ කියන්නේ ඔයගොල්ලන් එනවා නම් 8 මාසයකට වඩා වැඩි වෙන කෝස් එකක් තෝරගන්න ඕනයි. ඊළඟට කියනවා if your program was at least 8 months or 900 hours for Quebec credentials but less than 2 years, ඒගොල්ලන් කියන්නේ we may give you. කියන්නේ they will give you නෙමෙයි we may give you a PGWP that's valid for up to the same length as your study program. For example, if you completed 9 months, we may give you a work permit for up to 9 months. මතක තියාගන්න we may කියන එකයි we will කියන එකයි දෙකේ වෙනසක් තියෙනවා. දෙන්නත් පුළුවන් නොදෙන්නත් පුළුවන්. දැන් බලන්න මිත්‍රවරුනි මෙන්න මේක if your program was 2 years or more, ඒ කියන්නේ අවුරුදු 2කට වැඩි කෝස් එකකට ඔයගොල්ලන් ආවොත් we may give you a PGWP that is valid for 3 years. අවුරුදු දෙකක් තියෙනම් අවුරුදු 3කට කෝස් එක ඉවරෙච්ච ගමන් PGWP එකක් ඔයගොල්ලන්ට ඇප්ලයි කරලා ගන්න පුළුවන්. ඒකෙත් ඒගොල්ලන් කියන්නේ we may give you. ඒකෙන් කියන්නේ we will give you කියලා. දැන් අපි බලමු මිත්‍රවරුනි මේ PGWP එකක් ගන්න කීයක් වියදම් කරන්න ඕනද කියලා. PGWP fee එක $255යි. Canadian dollars 255. ඊළඟට restoration of student status and PGWP. ඒකට යනවා $605ක්. Canadian dollars 605ක් යනවා. දැන් අපි බලමු මේ PGWP processing time එක කොච්චර යනවද කියලා. අපි online කරොත් දවස් 127ක් යනවා. paper base එකේ නම් දවස් 14යි. මං නම් හිතුවේ online වල වේගෙ වැඩි කියලා. හැබැයි බලන් යනකොට මේ online කරාම දවස් 127ක්. ඒක නම් වැඩි වගේ. මේක හොඳින් අහගන්න මිත්‍රවරුනි. අපි බලමු ඇයි මේගොල්ලෝ ඒ කියන්නේ IRCC එක කිව්වේ you may get. ඇයි you will
get කියන එක කිව්වේ නැත්තේ කියලා. ඒකට කාරණා කීපයක් තියෙනවා. හේතු කීපයක් තියෙනවා. නම්බර් 1 තමයි ඔබ අවුරුදු 3කට PGWP ඉල්ලුවා නම් ඔබේ පාස්පෝර්ට් එක එක්ස්පයර් වුණොත් ඊට ඉස්සරින් ඒගොල්ලන් කියනවා නෑ මේ අවුරුදු 3 දෙන්න බෑ. ඔයාගේ පාස්පෝර්ට් එක එක්ස්පයර් වෙනවා තව අවුරුද්දකින්. ඒක නිසා අපි අවුරුද්දකට දෙන්න කියලා. ඒක හේතුවක්. අනිත් හේතුව තමයි මිත්‍රවරුනි ඔබලා මොකක් හරි කලබලයක් කරගත්තොත් ඉල්ලීගල් මොකක් හරි වුණොත් එතකොටත් ඒගොල්ලෝ කියනවා PGWP එක දෙන්න බෑ කියලා. දැන් අපේ මං ජීවත් වෙන කේම්බ්‍රිජ් ටවුන් එකේ කීපයක්ම අහුවෙලා තියෙනවා මේ සුපර් මාකට්ස් වල ස්කූල් ස්ටුඩන්ට්ස්ලා ගිහිල්ලා හොරකම් කරලා. අන්න ඒ වගේ දේවල් වලින් වැළකෙන්න ඔය යටින් හොරට රස්සාව කරන අය ඊළඟට දැන් පැය 20 නම් හම්බ වෙන්නේ සුමානෙට ඒ පැය 20ට වඩා වැඩ කරලා මේ under the table ඒ කියන්නේ හොරෙන් සල්ලි ගන්න ඩොලර් 16.55 වෙනුවට සමහර පොඩි ග්‍රොසරි ස්ටෝර්ස් එහෙම නැත්නම් රෙස්ටොරන්ට්ස් වගේ කියන්න පුළුවන් අපි දෙන්නේ නැහැ මේ රිසිට් එකක්. හැබැයි under the table ඩොලර් 10කට වැඩ කරන්න. අන්න ඒ වගේ දේවල් අහුවෙලා කීප දෙනෙක්ව ගෙදර යවලා තියෙනවා. මේ ලංකාවේ විතරක් නෙමෙයි ඉන්දියාවේ, පාකිස්තාන්, බංග්ලාදේශ, ඊළඟට ෆිලිපීන්ස්, තායිලන්ඩ්, ඊළඟට මේ ඇෆ්‍රිකන් කන්ට්‍රීස් ගොඩක ළමයි අහුවෙලා දැන් අර ලීඩිත් කියවනේ අර සෙනෙටර් කෙනෙක් තමයි අර කතා කරේ. එයා කියවනේ 700 applicants were rejected and then sent back home. අන්න ඒ වගේ දේවල් මගේ ටවුන් එකෙත් වෙලා තියෙනවා. හරිම කනගාටුයි හරිම දුකයි. මොකද ඒගොල්ලන්ට කන්න බොන්න සල්ලි නැහැ. ඉතින් ඒගොල්ලෝ කොහොම හරි කන්නත් ඕනනේ. අන්න ඒ වගේ දේවල් කරලා තමයි ජීවත් වෙන්නේ. ඒක තමයි මේ කැනඩාවේ හැම ටවුන් එකකම වගේ දැන් ටෙන්ට් සිටීස් හැදිලා තියෙන්නේ. ඒ ටෙන්ට් සිටීස් කියන්නේ ගෙවල් නෑ. ඉතින් පොඩි ටෙන්ට් එකක් ගහගෙන තමයි ඉන්නේ. මං ගිය සැරේ මගේ එපිසෝඩ් එකේ කිව්වා වගේ බේස්මන්ට් ඇපාර්ට්මන්ට් වල රෙන්ට් එක ඉතාම අධික වෙලා තියෙනවා. ඒ වගේම අපේ cost of living ඉතාම අධික වෙලා තියෙනවා. ඒක නිසා ඔයගොල්ලන් බජට් එක හදනකොට ඒකට 5% නැත්නම් 10% විතර වැඩිපුර තියලා හදාගන්න. නැත්නම් 2024 සැප්තැම්බර් ඇවිල්ලා ටිකක් අපහසු වෙන්න පුළුවන්. මේ බලන්න මිත්‍රවරුනි මේ ස්කාබරෝ ඔන්ටාරියෝ වල තියෙන එක කොලෙජ් එකක්. මගේ යාළුවෙක් ඇහුවා මේ කොලෙජ් එක හොඳද නරකද කියලා. මට ඒක කියන්න බෑ මේ channel එකේ. මේකට කියන්නේ Alpha College of Business and Technology. ඒක තියෙන්නේ ස්කාබරෝ ඔන්ටාරියෝ වල. ඒ වගේ කොලෙජස් වල ගණන් අඩුයි, ටියුෂන් ෆීස් අඩුයි. හැබැයි ඒවා බලන්න ඕනයි ඒගොල්ලන් PGWP එකක් දෙනවද? එහෙම නැත්නම් ඒගොල්ලන්ගේ ඩිග්‍රී එක කැනඩාවේ රෙකග්නයිස් කරනවද? ඒක නිසා හොඳට රිසර්ච් කරලා බලන්න. ඔයගොල්ලන් සල්ලි ගෙවන්න ඉස්සරින් හොඳින් බලන්න. මට නම් මේක මේ channel එකේ ඒක හොඳද නරකද කියන එක කියන්න බෑ. හැබැයි මේ පින්තූර දෙක බැලුවහම ඔබට තේරෙයි ඒක කරලා තියෙන ඒ කොලෙජ් එක කරලා තියෙන නරක වැඩ. මගේ good bad and ugly side of Canada මේ. ඒක නිසා පරිස්සම් වෙන්න ඕනයි. ඒ වගේ කොලෙජස් වලට එන්රෝල් වෙනකොට හුඟා පරිස්සමෙන් බලන්න. දැන් අපි බලමු මොකකටද මේ PGWP එකක් ඕන කරන්න කියලා. ඒකටත් කාරණා කීපයක් තියෙනවා. හුඟක් දුරට ඔය PhD කරන්න වගේ එන ළමයින් ඒගොල්ලෝ එන්නේ ස්කෝලර්ෂිප් එකක් අරගෙන අවුරුදු 5කට. ඒගොල්ලන්ට PGWP එකක් ඕනේ නැහැ. මොකද අවුරුදු 5ක් හොඳටම ඇති permanent residency එකක් apply කරලා ගන්න. permanent residency එකක් ගත්තට පස්සේ කියන්නේ PR කියලා ඔයගොල්ලෝ කියන්නේ. ඒක ගත්තට පස්සේ work permit එකක් ඕනේ නැහැ. කැනඩාවේ ඕනම තැනක ඕනම රස්සාවක් කරන්න පුළුවන්. Tamanට ඕන නම් තමන්ගෙම පොඩි බිස්නස් එකක් පටන් ගන්නත් පුළුවන්. හුඟක් දුරට මිත්‍රවරණි ඔය යුරෝප් එකෙන් එහෙම නැත්නම් ඕස්ට්‍රේලියා, නිව්සීලන්ඩ් වගේ තැන්වලින් කැනඩාවට ඒගොල්ලන්ගේ এডুকেෂන් එකට එන කට්ටිය PhD කරන්න හරි මාස්ටර්ස් ඩිග්‍රී එක හරි එන කට්ටිය ඒගොල්ලන්ගේ මාස්ටර්ස් ඩිග්‍රී එක ඉවරනාට පස්සේ තමන්ගේ රටවල් බලා යනවා. එතකොට ඒගොල්ලන්ට PGWP එකක් ඕනේ. මොකද ඒගොල්ලන්ට ඕනකමක් නැහැ කැනඩාවේ සෙටල් වෙන්න. ඒක නිසා ඒගොල්ලන්ට ඇප්ලයි කරන්න ඕනේ. ඒගොල්ලන්ගේ ඩිග්‍රී එක PhD එක ඉවරුණා ගියා යන්න ඕස්ට්‍රේලියාවට. අපේ ගෙවල් ළඟ හිටිය ඕස්ට්‍රේලියාවෙන් ආපු කපල් එකක්.
ඒ දෙන්නම කරා PhD දෙකක්. ඊට පස්සේ ඒගොල්ලෝ ඉවර වුණාම ආයිමත් ඕස්ට්‍රේලියාවට යන්න ගියා. දැන් මිත්‍රවරනි ඔය ඇෆ්‍රිකන් කන්ට්‍රීස්, ඒෂියන් කන්ට්‍රීස්, ඒ වගේම මේ සවුත් ඇමරිකන් කන්ට්‍රීස්, සමහර කන්ට්‍රීස් තියෙනවනේ හුඟක් කරප්ටඩ්, ඊළඟට බ්‍රයිබරි, මොනද වැඩේ කරන්න ගියත් බ්‍රයිබ් එකක් ගන්නවා, ඊළඟට ඔය කියන්නේ කොමිස් කුට්ටි කඩා ගන්නවා, තවත් වයලන්ස් එනවා, රෙප්‍රෙෂන්, ඊළඟට පොලිසියෙන් වටලලා ගහනවා, එකතු වෙන්න දෙන්නේ නැහැ, පොලිසියෙන් කඳුළු ගෑස් ගහනවා, වතුර ගහනවා. අන්න ඒ වගේ කන්ට්‍රීස් වල ඉන්න කට්ටිය, ස්පෙෂලි අපි කතා කරොත් ලංකාව, ඒවැ ඉන්න අයට ඒ ලංකාවෙන් එළියට ඇවිල්ලා කොහොම හරි කැනඩාව වගේ රටකට එන්න ඕනකම තියෙන නිසා ඒගොල්ලෝ කරන්නේ ඉන්ටර්නැෂනල් ස්ටුඩන්ට් කෙනෙක් හැටියට ඇවිල්ලා අවුරුදු 2ක් සල්ලි වේදම් කරලා ඉගෙනගෙන ඊට පස්සේ ඔය PGWP එකක් ඇප්ලයි කරලා තව අවුරුදු 3කට වීසා එකක් හදාගන්නවා. ඒ අතරතුරේ ඒගොල්ලන් PR ඇප්ලයි කරනවා. එතකොට මේ අවුරුදු 5 හොඳටම ඇති PR එකක් ඇප්ලයි කරලා පර්මනන්ට් රෙසිඩන්ට් කෙනෙක් වෙලා එතකොට ඒගොල්ලන් ඉමිග්‍රේෂන් හම්බ වෙනවා. ඊට පස්සේ තවත් අවුරුදු 3ක් ගිහිල්ලා සිටිසන් කෙනෙක් වෙලා ලංකාව අමතක කරලා දාලා කැනඩාවේ සිටිසන් කෙනෙක් හැටියට ජීවත් වෙන්න පුළුවන්. දැන් මිත්‍රයනි මේ PGWP එකට එලිජිබිලිටි එක තමයි to be eligible for PGWP international students must have completed the program of study at a designated learning institution. ඒකට තමයි ඔය DLI කියන්නේ in Canada. The program must be at least 8 months or more in duration. And students must have maintained full-time student status in Canada during their program. ඒ full-time status එක තියෙන්න ඕනයි කැනඩාවේ ස්ටුඩන්ට් කෙනෙක් හැටියට. ඔය part-time students අන්න ඒ වගේ දේවල් ගණන් ගන්නෑ. මේක මිත්‍රවරුනි එක එක ප්‍රොවින්සස් වල ටිකක් දුරට වෙනස් වෙනවා. මම මේ ප්‍රොවින්සස් ගැන කරනකොට එපිසෝඩ් එකේදී ඒ ප්‍රොවින්ස් එකේ මොනවද තියෙන rules and regulations වෙන වෙනම කියලා දෙන්නම්. එකක් තමයි ක්වෙබෙක් කියන ප්‍රොවින්ස් එකේ ටිකක් වෙනස්. ඒකත් මම ක්වෙබෙක් කියන ප්‍රොවින්ස් එක ගැන කියලා දෙනකොට ඒක ගැන වැඩි විස්තර ඇතුව මම කියලා දෙන්නම්. මේ application process එක තමයි මිත්‍රවරුනි, graduates must apply for the PGWP within 180 days of receiving written confirmation. ඒ කියන්නේ transcript එක හරි official letter එකක් හරි from the educational institution indicating that they have met the requirements for completing their program of study. දවස් 120ට වැඩි වුණොත් ඔයගොල්ලන් කම්මැලි වෙලා කරන්නේ නැතුව හිටියොත් PGWP එක ගන්න ටිකක් අමාරු වෙනවා. ඒක නිසා වේලපහින් වැඩ පටන් ගන්න, කරලා ඉවර කරගන්න PGWP එක ඉල්ලනවා නම්. මේ PGWP වීසා එක හම්බුනහම දෙන work authorization එක. Once approved the PGWP work visa, graduates can work full time, part time or be self-employed in anywhere in Canada. කැනඩාවේ ඕනම තැනක වැඩ කරන්න පුළුවන්. The work experience gained through the PGWP can be valuable for those who may later apply for permanent residency in Canada through the various immigration programs. ඒක නිසා ඒක හුඟක් important වෙනවා. මේ PGWP එක හරහා ඔයගොල්ලන් වැඩ කරනකොට හොඳින් වැඩ කරන්න, හොඳ experience එකක් ගන්න. ඒක දාන්න පුළුවන් ඔයගොල්ලන් permanent residency ඉල්ලනකොට කැනඩාවේ permanent resident කෙනෙක් හැටියට ඉන්න, ඒ කියන්නේ PR කියලා ඔයගොල්ලන් කියන්නේ, PR එක apply කරනකොට මේක හුඟක් important වෙන්න පුළුවන්. දැන් අපි බලමු මිත්‍රවරුනි මේ PGWP කියන work visa එක හම්බුනහම මොනවද තියෙන job restrictions කියලා. PGWP holders are not required to have a job offer when applying, and they are not restricted to work in a specific occupation. They have the flexibility to work for any employer in Canada. කැනඩාවේ ඕනම තැනක ඕනම employer කෙනෙකුට වැඩ කරන්න පුළුවන්. restrictions නැහැ. job offer එකක් ඕනේ apply කරන්න, කෙලින්ම ගිහිල්ලා ඔයාගේ resume එක දීලා apply කරන්න පුළුවන්. එහෙම නැත්නම් job agentsලා කියලා ඉන්නවා, ඒගොල්ලන්ගේ හරහා යන්න පුළුවන්. ඕනම විදිහකට කරගන්න පුළුවන්. දැන් මිත්‍රවරුනි මං හිතන්නේ ඔබට හොඳට තේරෙන්නේ නැති මොකද්ද මේ PGWP කියන්නේ. ඇයි PGWP එකක් ගන්න ඕන?
මොකද්ද PGWP වීසා එකක් ගත්තාම මොකද්ද කරගන්න ඕන කොහොමද කොයි වෙලාවෙද ඇප්ලයි කරන්න ඕන කීයක් සල්ලි යනවද අන්න ඒ වගේ දේවල් ඔක්කොම මං හිතන්නේ ඔබට හොඳට තේරෙන්නේ නැති මම හැම ප්‍රොවින්ස් එකකම එපිසෝඩ් එකක් කරනකොට මේක ආපහු කියලා දෙන්නම් ඒ එක්කම කියලා දෙන්නම් ඒ ප්‍රොවින්සස් වල තියෙන පොඩි සරල ගැටලු සහ වෙනස් විදි එක්කම මගේ යාළුවා අහලලා තිබුණා ඒ වයේ තියෙන ප්‍රොවින්ස් එකේ ගුණාත්මක භාවය කොහොමද ගෑනු ළමයෙක් එනවා නම් ඒ වයේ කොහොමද හොඳයිද හොඳ ප්‍රොවින්සස් මොනවද ලාභ යුනිවර්සිටිස් මොනවද PGWP ඉෂුව කරන යුනිවර්සිටිස් තියෙන ප්‍රොවින්සස් මොනවද කොයි වගේ ප්‍රොවින්සස්ද ස්කෑම්ස් වලට අහු වෙලා තියෙන්නේ කොයි වගේ ප්‍රොවින්සස් වල තියෙන යුනිවර්සිටිස් and colleges ඔය ස්කෑම්ස් වලට අහු වෙලා තියෙන දේවල් අන්න ඒ වගේ දේවල් මං වෙන වෙනම ප්‍රොවින්සස් කරනකොට මං ඔයාලට හොඳට කියලා දෙන්න. දැන් මං හිතන්නේ මිත්‍රෝනි ඔයාලට හොඳට තේරෙන්නේ නැති තව මොනවා හරි ඕන දෙයක් තියෙනවා නම් මගෙන් කමෙන්ට්ස් වල අහන්න මං ඒවා ඔයගලන්ට කියලා දෙන්නම්. දැන් එහෙනම් මිත්‍රෝනි මම මෙතනින් නවත්තන්නම්. ඔබ සැමට ජය